Hello, welcome to SL Gemma Trading Academy YouTube channel. First you learn then you earn. Best trading education YouTube channel in Sri Lanka. Thanks for watching my videos. Good luck with your trading. සුබ දවසක් කියලා ප්‍රාර්ථනා කරනවා SL Gemma Trading Academy YouTube channel එකත් එක්ක එකතු වෙලා ඉන්න ඕගොල්ලෝ හැමෝටම. ඉතින් යාළුවනේ වුණ අද අරන් ආපු වීඩියෝ එක තමයි මම දැන් දවස් 2-3කට විතර කලින් අරන් ආවා. Deriv එකේ තියෙන ටිකක් high win high profit ගෙවන ක්‍රමයක් ගැන. ඊටත් වඩා වැඩියෙන් profit ගෙවන ක්‍රමයක් ගැන තමයි මේ කතා කරන්න හදන්නේ. ඉතින් කලින් එකේ තිබුණේ අපිට win profit එක සාමාන්‍ය 540ක් වගේ. මේකේ 2000 ගාණක් අපිට win rate එක හම්බ වෙනවා මේ ක්‍රමයට. ඉතින් ඒක නිසා ඕගොල්ලොන් digit differ digit over under ඒ වගේ ක්‍රමයක් අත්හදා බලනවට වඩා හොඳයි මං හිතන්නේ මේ වගේ ක්‍රමයක් මාටින්ගල් ස්ටෙප් 10කට 15කට සල්ලි තියාගෙන මේ වගේ ක්‍රමයක් අත්හදා බලන එක. මොකද අපිට digit differ හෝ over under එකක් use කරොත් over under පොඩි එකක් use කරොත් පොඩි අංකයක් දාගෙන නැත්නම් බිඳුව වගේ අංකයක් දාගත්තොත් අපිට win profit එක ගෙවන්න 100ට 10. ඉතින් ඒකෙදි අපිට මාටින්ගල් ස්ටෙප් $100ක් තිබුණොත් මාටින්ගල් ස්ටෙප් 3කින් 4කින් 3ක් යන්නත් කලින් $100 ඉවර වෙනවා. ඉතින් මේකෙදි ඔයාට ඒකම අනිත් පැත්තට යූස් කරන්න පුළුවන්. මාටින්ගල් ස්ටෙප් ගාන අඩු කරලා ඉවර වෙලා $100ට හදාගන්න මාටින්ගල් ස්ටෙප් 15ක් විතර. එතකොට ඔයාට අනිවාර්යෙන් win rate එකක් ආවම ඒ loss cover කරගෙන සම්පූර්ණ win rate එකට යන්න chance එකක් තියෙනවා මේ වගේ ක්‍රමවලින්. ඒක හින්දා තමයි ඔයගොල්ලන්ට මේ වගේ වීඩියෝ අරන් ආවේ. ඉතින් මේවා බලලා මොනවා හරි දෙයක් ඔලුවට අරගෙන ඔයාගෙම කියලා ස්ට්‍රැටජි එකක් හදාගෙන වැඩේ කරගෙන යන්න. මම දැනට ඔයාලට මේකේ රිවිව් එකක් විදියට මේ තියෙන ඔප්ෂන් එක ගැන විස්තරයක් කරන එක විතරයි මේකෙදි කරන්නේ. ස්ට්‍රැටජි එකක් කියලා දෙනව නෙවෙයි. ඔයාලට ස්ට්‍රැටජි එක යූස් කරන්න පුළුවන්. මම සිම්පල් ස්ට්‍රැටජි එකක් මේකෙදි කියන්නම්. ඒක යූස් කරලත් බලන්න. එහෙම නැතුව ඔයාලට තවත් වැඩිපුර මේව කරගන්න ඕන නම් ඔයාලට EMA එකක් නැත්නම් SMA එකක් RSI දාගෙන ඒ වගේ පොඩි try කිරීම බැලීමක් කරන්න පුළුවන්. හරි. එහෙනම් වැඩි කතා බහක් නැතුව යමු ඉස්සෙල්ලම කොහොමද අපි මේ මොකද්ද ඔප්ෂන් එක සහ මේක ඇත්තට මේ වගේ කියන ප්‍රොෆිට් එකක් ගෙවනවද කියලා බලන්න. හරි. අපි යමු Deriv එක පැත්තට ගියාම මෙන්න මේ වගේ තමයි තියෙන්නේ. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන මම volatility එක ඔයාලට කැමති එකක් යූස් කරන්න පුළුවන්. මේකේ ක්‍රමය තමයි only up and only down කියන එක. ඉතින් මේකදී අපි කලින් ඔප්ෂන් එකේ තිබුණ ටික් 5යි කියන එක වෙනස් කරන්න බෑ. නමුත් මේකෙදි ටික් 2 ඉඳන් ටික් 5 වෙනකන් අපිට වෙනස් කරන්න පුළුවන්. ඒ අනුව මෙතන ගෙවන ප්‍රොෆිට් එක වෙනස් වෙනවා. ටික් 2කට අපිට 282ක රිටර්න් එකක් හම්බ වෙනවා. ඔයාලට මම කිව්වා 2000 ගාණක් හම්බ වෙනවා කියලා ප්‍රොෆිට් එක. ඉතින් ටික් 5ක් දැම්මොත් ඔයාලට 2953ක ප්‍රොෆිට් එකක් හම්බ වෙනවා. එක වතාවකදී. ඒ කියන්නේ ඩොලර් එකක් දැම්මොත් ඔයාලට $29ක් මේ ක්‍රමයේ හරහා හම්බ වෙනවා. ඉතින් ඔයාලට try කරලා බලන්න පුළුවන් 7.35 ඉඳලා 7.40 7.45 එහෙම පොඩ වැඩි කරලා කරත් මේ එන රිටර්න් එක වැඩි හින්දා ඔයාට වැඩි win rate එකකට යන්න chance එකක් තියෙනවා. ඉතින් ඔයාට මම manual කරන ක්‍රමයක් කියලා දෙන්න. try කරලා බලන්න. මම 7.35න් පටන් ගන්නම්. ටික් 2 තමයි ගොඩක් වෙලාවට හොඳ. එතකොට ඔයාට win rate එකක් අනිවාර්යෙන් ගන්න පුළුවන් chance එකක් තියෙන ටික් 2 ටික් 5 කියන එක ටිකක් risk වැඩි. කැමති කෙනෙක් ඉන්නවා නම් ඒකත් අත්හදා බලන්න පුළුවන්. මෙන්න මෙතනදී ඔයාලට පේනවාද මේ නිල් ඩොට් එකක් ඇවිල්ලා පල්ලෙහා පැත්තට හැරෙනවා. අන්න එහෙම හැරෙන වෙලාවට ඔයාලට ඩවුන් එකක් ගන්න පුළුවන්. ඒ වගේම මේ රතු තිත ඇවිල්ලා උඩ පැත්තට හැරෙනකොට අප් එකක් ගන්න පුළුවන්. ඉතින් ඒක හරියටම බලන් ඉඳලා කරගන්න ඕන. දැන් මම ඔන්න දැම්ම නිල් පාට තිත හැදුන හින්දා ඔන්න පළවෙනි එක අපි loss 7.70න් අපි පටන් ගන්නවා. හරි මෙතන නිල් පාට එක හැදුණු නිසා අපි ආයෙ පාර try කරා. ඒකත් අපි loss. දැන් 1.40න් පටන් ගන්නවා. මම මේ වැඩිපුර මාටින්ගල් එකක් යන්නේ. ඔයාලට පුළුවන් මේකෙදි අඩු මාටින්ගල් එකක් මීටත් වඩා යූස් කරන්න.
අපි ඊට පස්සේ 2.8 යූස් කරනවා. හරි. ඔයාලට පේනවා ඇති දැන් අපි මාටින්ගල් ස්ටෙප් 5ක් විතර යනකොට අපිට මෙතන වින් රේට් එකක් ආවා. ඉතින් ඔයාලට මතක ඇති අපේ බැලන්ස් එක $35ක් විතර තිබුණේ. දැන් $41ක් වෙලා තියෙනවා. ඉතින් ඔන්න වගේ ඔයාට මේකේ මාටින්ගල් ස්ටෙප් එකක් යොදාගෙන මේ විදියට ටිකක් වින් රේට් එකකට යන්න පුළුවන් chance එකක් මේ ක්‍රමයේදී තියෙනවා. ඉතින් ඔයාට මේකෙදී only up කියලා දැම්මොත් උඩ පැත්තට ටික් දෙකක් දැම්මොත් උඩ පැත්තට ටික් දෙකක් යන්න ඕන. only down කියලා දැම්මොත් යට පැත්තට ටික් දෙකක් එන්න ඕන. ඔක තමයි ක්‍රමය. ඉතින් ටික් ගන්න වැඩි වෙන්න ඔයාලට ගෙවන ප්‍රොෆිට් එක වගේම ලොස් එක යන්න තියෙන සම්භාවිතයවත් වැඩි. එතකොට ලොස් එක දරා ගන්න පුළුවන් උපරිම ඔයාගේ බැලන්ස් එකට හදාගෙන ඒ වගේ try කරලා බලන්න මේ වගේ මෙතඩ් එකක්. එතකොට ඔයාලට අර digit differ වගේ මෙතඩ් එකක් try කරනවට වඩා මේ වගේ මෙතඩ් එකකදී එන win rate එක වැඩි හින්දා ඔයගොල්ලන්ට ලොකු win rate එකක් අවසානයේදී ලබා ගන්න පුළුවන්. ඉතින් මේක මම කලින් කිව්වා වගේ high risk high profit ගෙවන ක්‍රමයක්. ඒක නිසා ගොඩාක් පරිස්සමට රියල් එකේ කරනවා නම් කරන්න. ඒ වගේම මේක පුළුවන් තරම් ඩිමෝ එකේ පැට්‍රිස් වෙලා රියල් එකට ගිහිලා කරන්න. එතකොට ඔයාලට win rate එකක් අනිවාර්යෙන් මාටින්ගල් ස්ටෙප් 5ක් 10ක් ඇතුළත අනිවාර්යෙන් ගන්න පුළුවන්. එතකොට ඔයාලට මේ වගේ ලොකු win rate එකකට යන්න පුළුවන්. ඉතින් මේකදී මම රෙකමන්ඩ් කරන්නේ ටික් දෙකකින් යූස් කරන්න. ඔය මම කිව්ව මෙතඩ් දෙකට නැත්තම් ටික් 5 යූස් කරනවා නම් ටිකක් රිස්කි. ටිකක් නෙමෙයි හොඳටම රිස්කි. ඒක නිසා ටික් දෙක යූස් කරලා ඔයා මේ වැඩ ටික කරගන්න. එහෙනම් ඉතින් මේ වගේ තවත් අලුත් වෙන වීඩියෝ එකකින් හමු වෙන බලාපොරොත්තුෙන් ගිහිල්ලා යන හැමෝටම සුබ දවසක්.